ඉතින් අපි අද බලන්න යන්නේ රුපියල් 650යි කොත්තුවයි රුපියල් 650 රයිස් එකයි මේ දෙකේ රස. ඔතලේ වැටුණා. මේ තමයි අපේ රයිස් එක. පුරුදු විදිහට කුරාපේ චිලි පේස්ට් එක. එතකොට සෝස් එක. අපේ රයිස් එක. එතකොට කොත්තු එක. කොත්තු එකට හම්බ වෙනවා සාමාන්‍ය විදිහටම හොදි. එයාමයි කොත්තු එක. හරි. දැන් අපි යනවා අපේ රයිස් එක අන්බොක්ස් කරන වීඩියෝ එකට. රබර් බෑන්ඩ් එකක් දාලා තියෙන්නේ. ඒක පෙරම තියෙනවා. චිකන් ෆුල් රයිස්. සුවදයි. මේකට තුනක් කැටි තියෙනවා. ඒක උස්සර ගමු බලන්න. A few moments later. සෑහෙන ගේමක් දීලා මම රයිස් එක නම් එළියට ගත්ත ඇත්තම නම. ගොඩක් සුවදයි. ඒ වගේම බරයි. මම හිතන්නේ සෑහෙන ගොඩක් තියෙනවා. හයි සීපරට නම් සෑහෙන්න වටිනවා. අපි දැන් ඊකට බලමු කොත්තු එක. කොත්තු එකේ තර වගේ බිල් එකක් තියෙනවා උඩින්. ඒක එළියට ගමු. මේක හරියට කරා. කලින් පොඩ බැලුවා කියා. මේ එතකොට මේකෙත් සෑහෙන ගොඩක් තියෙනවා. මේ තමයි මේ දෙකේ පෙනුම. හරිම සුවඳයි. ඒ වගේම හයිසි පණට නම් මම හිතන්නේ ගොඩක් වටිනවා. උඩ චිකන් ගොඩක් දාලා තියෙනවා. අපේ රයිස් එකේ පෙනුම මේ හයිසි පණයි රයිස් එකේ බර බලමු අපි එහෙනම්. රයිස් එක බර ඔයාලට කියනවාද? කිලෝ එකකට වැඩියෙන් තියෙනවා. කිලෝ 1යි ග්‍රෑම් 170ක් තියෙනවා. හයිසි පණට ඒ කියන්නේ මං හිතන්නේ 3 දෙනෙක්ට 4 දෙනෙක්ටත් කන්න පුළුවන් මේ රයිස් එක නම්. එතකොට ඊළඟට කොත්තුවේ බර තියෙනවා ග්‍රෑම් 100 නෑ කිලෝ 1යි ග්‍රෑම් 77ක් තියෙනවා. හරිද? එතකොට මේ දෙකම රුපියල් මේ දැන් රයිස් එකත් 650යි කොත්තුවත් 650යි මේ දෙකේම තියෙන බර කිලෝ එකකට වැඩි. රයිස් එකේ බර කිලෝ 1යි 170යි කොත්තුවේ බර කිලෝ 1යි ග්‍රෑම් 77යි. මට මතකයි. මේක දැන් කිලෝ එකකට වඩා ගොඩක් බර වැඩි. ඒ නිසා ඔයාලා කීයක් දන්නේ නැහැ මේක මම මේ කියනවා වගේ 650ට දෙනවද කියලා. ඒ නිසා මම බිල් එකක් ගෙනාවා. මේ තියෙන බිල් එක තියෙනවද දන්නේ. එතකොට chicken fried rice full මේ large කියලා තියෙනවා 650යි. chicken කොත්තු full එක 650යි. එතකොට total bill එක මට වුණා 1300යි. ඇත්තටම මට මේ ස්ප්‍රයිට් එක ගන්න අමතක වුණා. මං ඒ නිසා මග එන ගමන් කඩේකින් ඒක ගත්තා. හරි. අපි දැන් මුලින්ම ඕපන් කරලා බලන්න යන්නේ අපි කොත්තු එක. සුවඳයි ආ. හරි. මේක තමයි පෙනුම. ගොඩක් සුවඳයි. එතකොට මේකේ අර ලොකු චිකන් පීසස් නෑ. නමුත් චිකන් ගොඩාක් උඩින් දාලා තියෙනවා. අපි බලමු එතකොට මේක කී දිනකට කන්න පුළුවන්ද කියලා. කොත්තුව නම් කිසිම ප්‍රශ්නයක් නැතුව ප්ලේට් 3කට අපිට බෙදා ගන්න පුළුවන් වුණා. එතකොට ඇත්තටම 3 දිනකට බඩ පිරෙන්න කෑවයි කියලා මට හිතෙනවා. මට නම් කන්න පුළුවන්. ඉතින් කොත්තුවම කන බෑ. මට එක පිගානක් හොඳටම කෑව හැකි.
දැන් අපි ප්ලේට් 3කට බෙදාගත්ත මේ කොත්තුව මම කන්න යන්නේ එක ප්ලේට් එකයි. ඉතින් දැන් අපි බලමු මේ 650 කොත්තුව කොහොමද රස කියලා. මේ තමයි මම කන්න යන්නේ. මම ඇඩ් කරගන්නවා කරි එක. ඔව්. මම සාමාන්‍යයෙන් කරි ගොඩක් කරනවා. එතකොට තමයි රහ. chicken ටික කරිලි වෙනස් මොනවක් වෙනවා. මේක 650ට උනාට පෝෂන් එකේ කිසිම අඩුවක් නැහැ. තුන් දෙයට හොඳටම කෑව හැකි. රසෙත් කිසිම ප්‍රශ්නයක් නැහැ. හොඳට හරි මහයි. චිකන් උත් දාලා තිනවා. 650 කියන කිසිම වෙනසක් නැහැ. කොත්තුව ඒ විදිහටම රසයි. හරි රසයි. මෙච්චම කියනවා. දැන් අපේ කොත්තු වැඩේ නම් හරි. දැන් අපි බලමු රයිස් එකේ තත්ත්වය. මේකයි. මම මේකත් කී දෙනෙක්ට කන්න පුළුවන්ද කියලා බලන්න කියන ගන්න ටික මම කියන්නේ මේක කී දෙනෙක්ට කන්න පුළුවන්ද කියලා බලන්න බෙදලා බලන්න. ලොකු චිකන් කෑලි තියෙනවා මට පේනවා. මම හිතනවා රයිස් එකේ සයිස් එකම සයිස් එක නිසා මේකත් පිගන්තුනකට බෙදන්න පුළුවන් වෙයි කියලා මම අනුමාන කරා. 1 hour later. දැන් අපි බෙදාගත්ත අපේ රයිස් එක මේ වගේ පිගන්තුනකට මට හිතෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව එක්කෙනෙක්ට නම් බඩ පිරෙන හොඳටම කෑව හැකි. සාමාන්‍ය විදිහට රයිස් එක පෙනුමෙන් සමානයි. අපිට හම්බුණා සෝස් එකයි චිලි පේස්ට් එකයි. සාමාන්‍ය මම නම් සෝස් ගොඩක් කනවා. ඒ නිසා මට නම් මේක මදි. එතකොට මේ විදිහටම දැන් බිත්තර ඇඩ් කරලා තිනවා පේනවා. චිකන් ඇඩ් කරලා තිනවා පේනවා. එළවලු, කැරට්, ලීක්ස් ඒ වගේ සාමාන්‍ය විදිහටම රයිස් එක නම් තියෙනවා. දැන් අපි යන්නේ මේ එකක් රස බලන්න. ඊළඟ අමාරු කාර්යය තමයි මට නම් සෝස් පැකට් එක කඩාගන්න එක. रुको जरा सबर करो. ඒක කළා නෑ. හරි. දැන් මම කඩගත්තා. මම සෝස් මේ විදිහට වටේට දා ගන්නවා. මම කිව්වනේ මට සෝස් ගොඩක් ඕනේ කියලා. හරි බසයි. දැන් චිලි පේස්ට් එක කැරෙන්නේ නැහැ. මම චිලි පේස්ට් එක ගොඩක් ඇත්තටම කනවා රයිස් එක කනකොට. කොත්තු එක කනකොට කරි ගොඩක් කනවා වගේ. ඔව් වටනවා. මේ විදිහට පුතු කරගත්තා. දැන් අපි බලමු මේකේ රස. චිලි පේස්ට් එක හරිම සුවඳයි. රසයි. සුපිරි. ඇත්තටම 650ට මේක නම් සුපිරි. රසයි. බිත්තර දාලා තිනවා, චිකන් උත් දාලා තියෙනවා. රයිස් එක ගත්තම ඇත්තටම හරි හොඳයි. රුපියල් 650ට ලාභයි. රසයි. කියන්නේ 650 කියලා හිතුවාම අපි හිතන්නේ සාමාන්‍ය රස නැති එකක් වෙන්න පුළුවන් කියන්නේ. නමුත් මේක රසයි. යව තුන් දෙනෙක් විතර දැන් පුංචි පවුලක් ගත්තොත් මේ රයිස් එක ඇති මම කියන්නේ. ඉතින් හරි හොඳයි මේක. මිනංගුට ඉන්න අයට නම් මේක වාසි. ළඟට තියෙන්නේ. මම හිතනවා මේ වගේ අනිත් අයටත් ඇත්තටම කරන්න පුළුවන් වුණොත් හොඳයි නේද ඉතින් ඇත්තටම. මේක නම් රසයි. මම සෙට්. හරි. ඉතින් අද වීඩියෝ එක ඉවරයි. ඊළඟ වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු. ඒ වගේම මගේ channel එක subscribe කරන්න කියලා මම ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම තවත් දෙයක් තියෙනවා. මේ වගේ කඩවල් ගැන ඔයාලා දන්නව නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාලා තියන්න. එතකොට ඒ වගේ වීඩියෝ එකක් අරගෙන ආයෙත් මට ඔයාලා ඉස්සරහට එන්න පුළුවන්. bye bye.